කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. නිදාපාර ඇසළ පොයට අපිත් කීරිය හැදුවා. ඉතින් මේ කීරිය හදපු වීඩියෝ එක තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. ඉතින් මුලින්ම පොල් ගෙඩි ටික හොඳට සෝදලා අරගෙන මේ විදිහට ගා ගන්න ඕනේ. සෝදලා අරගන්නේ ඒ වගේ තියෙන වැලි මුඩු ඒ වගේ දේවල් වැටෙනවනේ. එහෙම වැටෙන්නේ නැතිව ගොඩක් පිරිසිදුවට තමයි මේ පොල් ටික අපි ගාලා ගන්න ඕනේ. අපි කීරිය හදන්න පොල් ගෙඩි 4ක් ගාගත්තා. පොල් ගෙඩි 3ක් මට හස්බන්ඩ් ගාලා දුන්නා. ඉතින් ඉතුරු පොල් ගෙඩිය මං ගාගත්තා. ඊට පස්සේ කීරිය හදන්න අපි එළියේ තමයි ලිපක් ලෑස්ති කරගත්තේ. එළියේ මේ විදියට ගල් 3ක් තියලා ලිපක් ලෑස්ති කරගත්තා. දර ටිකක් හොයාගත්තෙත් මං හදිස්සියේ වටේටම කුරුඳු තියෙන නිසා හොඳයි. ඉතින් ඉක්මනටම දර ටිකක් හොයාගත්තා. ඊට පස්සේ මේ විදියට පොල් ගෙඩි 4ක් ගාලා අරගෙන පොල් ටික බ්ලෙන්ඩර් කරගන්න තමයි හදන්නේ. උණු වතුරකුත් මම හීටර් ජග් එකට ගැහුවා. පොල් ටික මිරික ගන්න ඕනේ නිසා පොල් ටික මිරිකගෙන මිටි කිරි වෙනමත් දිය කිරි වෙනමත් අපි ගන්න ඕනේ. අපි කිරිය හදන්නේ හාල් පිටි කිලෝ 1කින්. ඒ පිටි කිලෝ 1 තෙත යන්න ටිකක් බැද ගන්න ඕනේ අඩු ගින්දරේ. ගොඩක්ම වැලි වෙනකන් නෙමෙයි තෙත හිඳෙනකන් තමයි බැද ගන්න ඕනේ. ගොඩක් කට්ටිය කිරියම්ම දානවල වලට විතරනේ කිරිය හදන්නේ. ඉතින් දකුණු පළාතේ නැති අනිත් අය බලනවා ඇති මේ අය කිරිය හදන්නේ කියලා. ඉතින් මම වීඩියෝ එකේ ඉස්සරහට මේ කිරිය හදන හේතුවයි හැමදේම ඔයාලට පැහැදිලි කරලා කියලා දෙන්නම්. මුලින්ම අපි බලමුකෝ කිරිය හදන හැටි. ඉතින් මේ විදිහට තාච්චියට දාගන්න හාල් පිටි ටික හොඳට තෙත යන්න අපි කූරු ගා ගන්න ඕනේ. මමත් ඉතින් නුවර ප්‍රදේශයේ ඉඳලානේ දකුණු පළාතට විවාහ වෙලා ආවේ. ඉතින් මටත් මේක අලුත් අත්දැකීමක් වුණා මුලින්ම. ඉතින් මමත් දැන් අපේ ගෙදර අලුතින් පදිංචි වුණාට පස්සේ මේ කිරිය හදනවා. මේ දෙවෙනි පාරට තමයි අපි අපේ අලුත් ගෙදර කිරිය හදන්නේ. මේ වගේ හාල් පිටි ටිකේ තෙත හිඳුනාම ඇති. ඊට පස්සේ අපි මේ හදන්නේ සීනි ටික දිය කරගන්න. ලිප උඩ තියලා තිබ්බට ලිප පත්තු කරන්නේ නැහැ. ලේසියට තමයි මේ ලිප උඩ තියලා තියෙන්නේ. අපි වෙනම හදාගත්ත දිය කිරි වලින් සීනි දිය කරගන්න ඕනේ. හාල් පිටි කිලෝ 1ට සීනි කිලෝ 2ක් දාන්න ඕනේ. එතකොට තමයි පැණරා හොඳට එන්නේ. රතු සීනි එහෙම නැත්නම් දුඹුරු සීනි ගන්නවා නම් හොඳයි. එතකොට පාට එනවා හොඳට. ඔයාලට සීනි කිලෝ 2ක්ම ගන්න නැතුව එක සීනි කිලෝ 1කට හකුරු කිලෝ 1ක් වුණත් ගන්න පුළුවන්. ඒක තමයි නියම ගාන. ඉතින් මම නම් ගත්තේ රතු සීනි. ඉතින් මුලින්ම 1/4ක් විතර සීනි වෙනම මේ විදියට දිය කිරි වල දිය කරගත්තා. ඉතුරු ග්‍රෑම් 500 වෙනම අරන් තියාගත්තා. මේ අරන් තියාගත්ත රතු සීනි වලින් තමයි අපි පාට හදාගන්නේ. අර සීනි කළු කරනවා කියන්නේ අන්න ඒ විදියට සීනි ටික කළු කරලා අරගෙන පස්සේ අපි කිරියයකට එකතු කරන්න ඕනේ මේ කිරියයකේ පාට ගන්න. ඉතින් මේ විදිහට සීනි ටික හොඳින් දිය වුණාට පස්සේ අපි අර බැදලා පැත්තකින් ලියාගත්ත හාල් පිටි ටික මේ විදිහට දාලා කලවම් කරගන්නවා. මේ වෙලාවේ අර මම ආයෙත් මතක් කරනවා මේ ලිප පත්තු කරලා නෙමෙයි තියෙන්නේ. මේ විදිහට කලවම් කරගන්න ලේසියට තමයි මේ විදිහට කරගන්නේ. මෙහෙම ලිපේ තියලා කලවම් කරගත්තාම කැට හිටින්නේ නැහැ. මේ කිරියා මිශ්‍රණය හොඳට දිය කරලා ලිපේ තියාගත්තට පස්සේ කැට හිටින්නේ නැතුව හොඳට අපිට හදා ගන්න පුළුවන්. ලිපේ තියලා මේ පිටි මිශ්‍ර කරන්න හිටියොතින් කැට වෙනවා. ඒ හින්දා මේ විදිහට කරාම ගොඩක්ම ලේසි කිරියා මිශ්‍රණය හදා ගන්න. සමහර විට කෙනාගෙන් කෙනාට පැත්තෙන් පැත්තට වෙනස් වෙන්න පුළුවන් මේ කිරියා මිශ්‍රණය හදාගන්න විදිය. අපි හදාගන්න විදිය තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ. ඊට පස්සේ ලුණු ටිකකුත් එකතු කරා. ගොඩාක්ම ලුණු එකතු කරන්න එපා. සාමාන්‍ය ගානට එකතු කරාම ඇති. ඊට පස්සේ ලිප පත්තු කරලා අපි මේ ලෑස්ති වෙන්නේ අපි හදාගත්ත කිරියා මිශ්‍රණය ලිපේ තියලා හැඳි ගන්න. සාමාන්‍යයෙන් මේ කිරිය එක හැඳි ගන්න ඕනේ එක දිගට පැය 2ක්වත්. එතකොට තමයි මේ කිරියා මිශ්‍රණය හොඳ පදමට හැඳිලා එන්නේ. ඉතින් පැය 2ක් එක දිගට මේ පතු ගන්නවා කියන එක ලේසි වැඩක් නෙමෙයිනේ. ඉතින් පවුලේ කට්ටිය එකට එකතු වෙලා එක්කනා වෙන වෙනම තමයි මේ වැඩේ කරන්නේ.
ඉතින් ඔන්න මේ වෙලේ පොඩි වැස්සක් වැටුණා. ඉතින් ඒ නිසා කිරියා මිශ්‍රණය අපි ටික වෙලාවකට ගෑස් ලිපට ගත්තා. ඉතින් ඒ අතරතුර මම වියලි මිදි ටිකක් ඒ වගේම රටේ ඉඳි ටිකක් හොදලා පිරිසිදු කරගත්තා. ඉතින් මේ කිරියා මිශ්‍රණේ තියන්න බෑනේ කැටි ගහනවනේ. ඒ නිසා අපි ගෑස් ලිපේ තියලා හැඳි ගාගත්තා. ඒ අතරතුර එනසල් ටිකක් මට කුඩු කරලා දුන්නා අපේ පුතා. එනසල් ඇට 3-4ක් දාන්න සුවඳ එන්න. කොහොමත් එතකොට අර සුවඳක් එනවා කිරියා එකේ. ඔන්න ඉතින් වැස්ස ටිකක් අඩු කරාට පස්සේ අපි ආපහු කිරියා මිශ්‍රණය ලියලිපට ගත්තා. ඊට පස්සේ මේ එනසල් ටික එකතු කරා. ඔන්න දැන් මම සීනි කළු කරගන්න හදන්නේ. අපි කියන්නේ සීනි කැරමල් කරනවා කියලා. අන්න එහෙම. මට හිතුණා සීනි ටිකක් වැඩි කියලා. ඉතින් ඒ නිසා මම සීනි ටිකක් අඩු කරලා මේ සීනි ටික කැරමල් කරන්න හදන්නේ. මේ තියෙන මං හදාගත්ත මිටි කිරි මිශ්‍රණය. ඉතින් ඔන්න ඒ අතරතුර මේ අපේ කිරියා මිශ්‍රණයට මිටි කිරි ටිකක් එකතු කරලා ඒ එක්කම රටේනි ටිකකුත් එකතු කරා. සැරින් සැරේට තමයි මිටි කිරි ටික එකතු කරන්න ඕනේ. එකපාරම මිටි කිරි ටික එකතු කරන්නේ නැහැ. සැරින් සැරේට කිරියා ටික හයි වෙන සැරින් සැරේට තමයි අපි මිටි කිරි ටික එකතු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට සීනි ටික කැරමල් වෙන්න දෙන්න ඕනේ. අපි අල්ලන්න හොඳ නෑ මේ වෙලාවට. ඒක නිකම්ම කැරමල් වෙනකන් අපි බලාගෙන ඉන්න ඕනේ. එතකොට මේ වගේ ලස්සන පාටක් එනවා සීනියකට. සීනි එක කැරමල් වුණාට පස්සේ අපි ඒකට උණු වතුර ටිකක් දාලා ඉතුරු සීනි ටිකක් දාලා අපි කලවම් කරලා හදා ගන්නවා. ඊට පස්සේ මේ කැරමල් කරලා ගත්ත සීනි මිශ්‍රණය අපි අපේ හදාගෙන යන කිරියා එකට එකතු කරගන්නවා. පාට මදි වගේ තේරෙනවා නම් ඔයාලට ආයෙත් සැරයක් මේ කැරමල් කරලා එකතු කරගන්න පුළුවන්. මම නම් එකපාරයි එකතු කරගත්තේ. ඊට පස්සේ අපි කිරියා මිශ්‍රණයට මුද්ද රස බලන් ටිකත් එකතු කරනවා. ඉතින් ওই විදිහට තමයි අපි කිරියා එක හැඳි ගාගන්නේ. ඒ අතරතුර සැරින් සැරේට මිටි කිරි ටික එකතු කරගන්න ඕනේ. ඉතින් මේ කිරියා මිශ්‍රණය හැදෙනකම් මම ඔයාලට කියන්නම් මේ කිරියා මිශ්‍රණය හදන්න හේතුව මොකක්ද කියලා. කිරි පොයට එහෙම නැත්නම් ඇසල පොයට නිවෙස්වල කිරිය හදලා කතරගම දෙවියන් උදෙසා පූජා කිරීමට දකුණු පළාතේ ගොඩාක් ගෙවල් වල මිනිස්සු අතීතේ ඉඳලා පුරුදු වෙලා තිබිලා තියෙනවා. මේ කතරගම පෙරහැර මංගල්‍ය කාලේ උච්චතම අවස්ථාව තමයි කිරි පොය කියන්නේ. එදාට කතරගම යන්න බැරි වෙන බැතිමත්තු තමන්ගේ ගෙදර ඉඳලම කඳසුනුදු වෙනුවෙන් මේ විදියට වත්පිළිවෙත් ඉටු කරනවා. කිරිය හදන්න දින කීපයකට කලින් මුළු ගේ දොරම පිරිසිදු කරලා කිසිම පිළි ආහාරයක් කන්නේ නැතුව පේ වෙනවා. ඊට පස්සේ දේවාලයකට ගිහින් පඬුරක් දාලා බාර වෙනවා මේ කිරිය හදන්න. මේ කිරිය හදන දවසෙත් නාලා පිරිසිදු වෙලා පේ වෙලා තමයි මේ කිරිය හදන්නේ. ඒ වගේම ගමේ වචනෙන් කියනවා නම් කට වරද්ද ගන්නේ නැතුව බොහොම ශ්‍රද්ධාවෙන් තමයි මේ කිරියා මිශ්‍රණය හැදෙන්නේ. ඉතින් ඔය අතර කිරියා එකට මේ විදිහට මිටි කිරි ටිකක් ටිකෙන් ටික අපි එකතු කරගන්න ගමන් හොඳට හැඳි ගා ගන්න ඕනේ. වීඩියෝ එක ගොඩාක් කෙටි කරලා තිබ්බට අපිට මේ කිරියා මිශ්‍රණය හදන්න පැය 2ක් විතර ගියා. ඉතින් කොහොම හරි අපි මේ කිරියා මිශ්‍රණේ අන්තිම ටිකට තමයි දැන් මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අහන්නකෝ ඉතිරි ටිකත්. ඉතින් මේ කිරිය හදලා ඉවරුණාට පස්සේ ගෙදර කාටවත් කන්න නම් අවසර නැහැ. කිරිය දැටියේ මුල්ම කොටස දෙවියන් උදෙසා තමයි අපි වෙන් කරන්න ඕනේ. ඉතින් මේ වෙන් කරගත්ත කිරියා මිශ්‍රණේ පූජා තට්ටුවක් හදලා මල් පහන් හඳුන් කෝරු පූජා කරලා ඊට පස්සේ මේ කිරියාහාර පූජාවත් එක්කම පූජා කරනවා. ඊට පස්සේ කතරගම දෙවියන් ඇතුළු දෙවියන්ට පින් දීලා ගෙදර හැමෝටම ආශිර්වාද කරන්න කියලා එල්ලීම් කරනවා. ඒ වගේම ලෙඩ රෝග දුක් කරදර වලින් ආරක්ෂා කර දෙන්න කියලාත් අපි කතරගම දෙවියන්ගෙන් ඉල්ලනවා. ඉතින් මෙන්න මේ හේතු කාරණා නිසා තමයි මේ දකුණු පළාතේ ගොඩාක් කට්ටිය මේ කිරිය හදන්නේ. මම විස්තර කියන අතරතුර ඔයාලා දකින්න ඇති මම රටකජු ටිකක් බැදලා පොතු ඇරලා ඒකත් මේ කිරියා මිශ්‍රණයට එකතු කරා. මේ රටකජු ටික නම් අපි එකතු කරගන්නේ කිරියා මිශ්‍රණේ හැදිලා අවසාන වෙන වගේ කාල වේලාවට.
ඉතින් ඔන්න ඊට පස්සේ මේ ප්ලාස්ටික් පිගානක් අරන් කරන්න මොකද්ද කියලා බලනවා ඇති. මගේ මහත්තයා කියන විදිහට නම් මේ ප්ලාස්ටික් පිගානෙන් තමයි අපි කිරියා මිශ්‍රණයේ පදම බලාගන්නේ. ප්ලාස්ටික් පිගානේ තවමත් ඇලෙනවා නම් මේ කිරියා මිශ්‍රණයේ පදම තවම ඇවිල්ලා නැහැ. ප්ලාස්ටික් පිගානේ ඇලෙන්නේ නැති පදමට ආවහම තමයි කිරියා මිශ්‍රණයේ හරි පදමට ආවා කියලා කියන්නේ. ඉතින් ඔයාලත් කිරියා හදනවා නම් ඔයාලා මේ පදම බලන්නේ කොහොමද? ඒ විදිහත් කියලා දෙන්න. ඉතින් මම අපේ මහත්තයලාගේ ගෙවල් වල අය, ගෙදර අය හදන විදිය තමයි මේ ඔයාලට කියන්නේ. මේ වෙලාවේ නම් කිරියා මිශ්‍රණේ හැදිලා අවසාන මදියර තමයි තියෙන්නේ. කිරියා මිශ්‍රණයේ පාට තව ටිකක් ගන්න ඕන නම් ඔයාලට හකුරු පැණි වගේ දේවල් එකතු කරන්නත් පුළුවන් මම මුලින් කිව්වා වගේ. ඒ වගේම තව ටිකක් සීනි කැරමල් කරලා දාන්නත් පුළුවන්. ඔන්න දැන් නම් ප්ලාස්ටික් පිගානේ ඇලවෙන්නේ නැති ගානට ඇවිල්ලා තියෙනවා. දැන් මේ වීඩියෝ එකේ හොඳට පේන්නේ නැති වුණාට අපිට ළඟට පේනවා හොඳට තෙල් පෑදිලා ඇවිල්ලා තියෙනවා මේ කිරියා මිශ්‍රණේ. ඇත්තටම මම නම් ගෙදර ඉන්න කාලේ කිරි දානවල වලට විතරයි මේ කිරියක් කාලා තියෙන්නේ. ඉතින් මෙහි ආවට පස්සේ තමයි දැනගත්තේ මේ විදිහට කිරි පෝය කියලා එකක් තියෙනවා. කිරි පෝයටත් ගෙවල් වල මේ විදිහට කිරිය හදනවා කියලා. ඉතින් මමත් අන්තිමේට ඒ සංස්කෘතියට එකතු වෙලා දැන් ගෙදර කිරිය හදනවා. ඔයාලා තවත් දන්නේ නැති කට්ටිය ඇති මේ වගේ දකුණු පළාතේ ඇසළ පෝයට කිරි පෝය කියලා චාරිත්‍රයක් කරනවා කියලා. ඉතින් අද දැනගත්ත අයත් කමෙන්ට් එකක් දාගෙන යන්න මගේ වීඩියෝ එක යටින්. ඉතින් ඔන්න ඊට පස්සේ අපි මේ විදිහට කිරියා මිශ්‍රණේ තැටියකට දාලා ගානට හදාගන්න යන්නේ. කේක් තැටියක් වගේ තියෙනවා නම් හොඳයි ගානට හදාගන්න පුළුවන්. මගේ ළඟ නැහැ. තාම අලුතින් මේ කිරිය හදන නිසා බඩු ගන්න ඕනේ ඉස්සරහටත් අපි මේ කිරිය හදන නිසා මම ඉතින් මේ කිරිය හදන වැඩේ සයිඩ් සපෝට් ටික තමයි දෙන්නේ. ඔක්කොම ඉතින් හස්බන්ඩ් තමයි කරන්නේ. එයාලට අතහුරුව තියනවානේ මේ වගේ වැඩ කරලා. ඉතින් මම තාම පුරුදු වෙන ගමන් තමයි මේ වැඩවලට. බලන්නකෝ මේ කිරියා මිශ්‍රණයේ උඩ රට කජු එහෙම ලස්සනට තියෙන හැටි. ඔයාලට කජු එහෙමත් දාන්න පුළුවන්. ඔයාලගේ රස කැමැත්ත අනුව තමයි ඔයාලා මේකට දාන දේවල් තීරණය වෙන්නේ. කිරියා මිශ්‍රණය හදලා ඉවරනාට පස්සේ අපි පහන් පැල හදන්න ගත්තා. පහන් පැල හදන්න ඕනේ ගොක් අත්තකින්. ඉතින් අපිට ගොක් අත්තක් හොයාගන්න නැති වුණ නිසා අපි පොල් අත්තකින් තමයි මේ පහන් පැල හැදුවේ. පහන් පැල හදලා මේ විදිහට කෙහෙල් කොළ දෙකක් තියලා හදාගත්තා. ඉතින් මම කිරිබතකුත් හදාගත්තා කිරි ආහාරත් එක්ක පූජා කරන්න. යන්තම් කළුවර වැටිගෙන එනකොටම අපි මේ පහන් පැලට මේ කිරි ආහාර පූජා කරන්න ඕනේ. ඉතින් අපි මේ කිරියා ටික කපා ගන්න තමයි දැන් යන්නේ. ගෙදර කාටවත් කන්න අවසර නෑ මං කලින් කිව්වා වගේම. ඉතින් ඔන්න දැන් මේ කිරියා මිශ්‍රණය කපාගෙන අපි මේ අග්‍ර කොටස කතරගම දෙවියන් වෙනුවෙන් පූජා කරන්න තමයි හදන්නේ. ඉතින් හස්බන්ඩ්ගේ ගෙදර කට්ටිය ගෙදර අම්මලා කියපු විදිහට නම් මේ බුදුන්ට පූජා කරන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් කිරිබත් හැදුවාම බුදුහාමුදුරන්ටනේ මුලින්ම පූජා කරන්නේ. අපි මේ පූජා කරන්නේ කතරගම දෙවියන්ට. මං හරියද දන්නේ නැහැ. වැරදි නම් නිවැරදි කරන්න. ඉතින් අපි මේ කපාගත්ත මුල්ම කොටස් ටික අපි දැන් පූජා කරන්න යන්නේ කතරගම දෙවියන් උදෙසා.
මම මුලින්ම කිව්වා වගේ අපි මේ ගේ හැදුවට පස්සේ දෙවෙනි වතාවට තමයි අපි මේ කිරිය හදන්නේ ගෙදර. ඊට අවුරුදු 5කට විතර කලින් තමයි අපි පළවෙනි පාරට කිරිය හැදුවේ. ඊට පස්සේ අපි ගෙදර හිටියේ නැති නිසා කිරිය හදන්න බැරි වුණා. ඉතින් මේ වතාවේ අපි කිරිය හැදුවා. අපේ පුතාටත් ඒක අලුත්ම අත්දැකීමක් වුණා. මේ විදියට අපි හදාගත්ත පහන් පැලේ ලස්සනට මල් තියලා අපි හදාගත්ත කිරියහාර පූජාවේ අග්‍ර කොටස කතරගම දෙවියන් උදෙසා පූජා කරා. ඒ වගේම පහන් හඳුන් කූරුත් පූජා කරා. ඊට පස්සේ ගෙදර හැමෝම එකතු වෙලා කතරගම දෙවියන් ඇතුළු දෙවියන්ට පින් දීලා නිවසේ හැමෝටම ආශිර්වාද කරන දෙන ලෙසත් ලෙඩ රෝග දුක් කරදර වලින් ආරක්ෂා කරලා දෙන ලෙසත් ඉල්ලලා කතරගම දෙවියන්ට වන්දනාමාන කරා. ඔන්න ඔය විදියට තමයි කිරියාහාර පූජාවේ කටයුතු ඉවර වුණේ. ඉතින් ඊට පස්සේ ඉතුරු වෙන කිරියාහාර අසල්වැසියන් එක්ක ඒ වගේම යාළු හිත මාත්‍රාදීන් එක්කත් බෙදා හදා ගන්න මේ දකුණු පළාතේ අය අමතක කරන්නේ නැහැ. ඉතින් වෙනද වගේම මගේ වීඩියෝ එකත් එක්ක එකතු වුණු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න.